හලෝ කොහොමද යාළුවනේ? අද ඔයගොල්ලන්ට ක්‍රිකට් ජනුව කියලා දෙන්නේ. කැච් එකක්, ෆ්ලැට් කැච් එකක් බිම දිගේ එන මේ බෝලයක් අල්ලන්නේ කොහොමද කියලා. අපි උඩින් එන කැච් එකට කියන්නේ හයි කැච්. මෙන්න මේ වගේ එන එකට හයි කැච්. ඊපස්සේ මෙන්න මෙහෙම ෆ්ලැට් එකේ එන එකට කියන්නේ ෆ්ලැට් කැච්ම තමයි. බිම දිගේ එන එකට බිම දිගේ. අපි මුලින්ම හයි කැච් එක ගන්න විදිය කියලා දෙන්න. මෙහෙම ඇඟිලි දෙක මෙන්න මෙහෙම මේ සුළඟ මේකයි තියලා මෙන්න මෙහෙම උඩට අත් දෙක තියන්න ඔහොම. අල්ල ගත්ත ගමන් පපුවට කන්න ඕන බෝල. මෙහෙම ගත්තා අත් දෙක ඔහොම උඩට දැම්ම බෝලේ ඉතින් අල්ලගත්තු ගමන් පපුවේ හිට තම් බිමට වැටෙනවා. දැන් මෙහෙම මේ ඔන්න මං ආපහු වෙනවා මෙහෙම. ආපහු වෙනවා මෙහෙම. දැන් සමහර අය අල්ලනවා මෙන්න මෙහෙම. මෙහෙම ඇල්ලුවාම බෝලේ මිස් වෙනවා. මෙන්න මෙහෙම ඇල්ලුවාම බෝලේ මිස් වෙනවා. අපි ෆ්ලැට් කැච් එකක් ගන්නෙ මෙන්න මෙහෙම. මේක මේ අත තියෙද්දි මෙහෙම අතින් තියලා මෙන්න මෙහෙම. මෙහෙම. මං එකක් ඕගොල්ලන්ට කරලා දෙන්නම්. දාන්නකෝ. මේ. මෙහෙම අල්ලන්නේ. තේරුණාද? මෙන්න මේ විදිහට අල්ලන්නේ. හොඳද? දැන් එතකොට බිම දිගේ එන එකක් අල්ලන්නේ මෙන්න මෙහෙම. දැන් ගොඩක් අය අර හයි කැච් එකේ විදිහටම තමයි. හොඳද? හයි කැච් එකේ විදිහටම තමයි. මෙන්න මෙහෙම. තේරුණාද? මෙහෙම. තව ක්‍රමයක් තියෙයි. මෙන්න මෙහෙමත් අල්ලන ක්‍රමයක්. කකුල් දෙක මේ විදිහට තියාගෙන ඔහොම ක්‍රමයකුත් තියෙයි. එහෙනම් අදට සමුගන්නවා. බයි බයි.